අයවන් ඕගොල්ලෝ අහලා තෝරනවා කොහොමද Windows 11 වල වෙලා වෙනස් කරන්නේ කොහොමද Windows 11 වලට සිංහල භාෂාව ඇතුළත් කරන්නේ ඒ වගේම තමයි කොහොමද Windows 11 වල this PC icon එක නැත්නම් desktop එකට icon ගන්න කියලා. ඉතින් මේ ප්‍රශ්න තුනට අද පාඩමෙන් ඕගලන්ට අපි විසඳුම් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. Windows මෙහෙයුම් පද්ධතියේ නවතම operating system එක තමයි Windows 11 එක. ඉතින් මේ නවත මෙහෙයුම් පද්ධතිය සඳහා ඒ කියන්නේ Windows 11 සඳහා කොහොමද සිංහල භාෂාවෙන් ටයිප් කරන්න සිංහල භාෂාව ඇතුළත් කරගන්නේ කියලා. ඉතින් අපි පළවෙනියෙන් බලමු කොහොමද මේ Windows 11 සඳහා සිංහල භාෂාව ඇතුළත් කරන්නේ කියලා. දැන් ඔබ දන්නවා කලින් නම් ගොඩක් ක්‍රම තිබුණා. දැන් Windows 11 වල මෙහෙයුම් පද්ධතිය අර වෙන්ද වගේ මේ left පැත්තටවත් right පැත්තටවත් එහෙම නෙමෙයි තියෙන්නේ. මේ මැදින් තමයි ටාස්ක් බාර් එකේ icon තියෙන්නේ. ඔබට පේනවා ඇති. දැන් මේ තියෙන Windows start button එක. ඒක ක්ලික් කරාම මේ වගේ තියෙනවා. ඒක settings තියෙනවා බලන්න. settings ගියාම මෙන්න මේ පැත්තෙන් තියෙනවා බලන්න time and language කියලා. අනේ time and language එක ක්ලික් කරාම මෙන්න මෙතන තියෙනවා අපිට ගන්න ඕන languages කියන එක ගියාම ඒකේ තියෙනවා බලන්න display language එක English United States කියලා. ඒට අමතරව මම languages ගන්න ඕන නම් භාෂාවන් එකතු කර ගන්න ඕන. මෙන්න මේ added language කියන එක ක්ලික් කරනවා. ක්ලික් කරාම මෙතන තියෙනවා එක එක භාෂාවල් මෙහෙම යන්නත් පුළුවන්. නැත්නම් මෙතන අපිට සිංහල කියලා ගහලා search කරන්නත් පුළුවන්. මේ ඔබට පේනවා සිංහල කියලා ආවා. එහෙම සිංහල ආවම මෙන්න මේ සිංහල කියන එක ක්ලික් කරලා next දෙන්න. next දුන්නාම මෙන්න මේ වගේ එකක් එනවා. හැබැයි ඔබ වැරදිලාවක් set as my Windows display language කියන එක දාන්න එපා. එහෙම වුණොත් ඔබගේ මේ සම්පූර්ණ මෙහෙයුම් පද්ධතිය සිංහල භාෂාවට හැරෙනවා. එහෙම වුණොත් තව සිංහල පන්තියකට යන්න වෙනවා. ඒ තියෙන සිංහල භාෂාවට හැරුණාම ඒක ආපහු ඉගෙන ගන්න. ඇත්තටම අපි සිංහල දන්නවද කියලා හිතෙනවා. එහෙම භාෂාව සිංහල භාෂාවට මාරු වුණාම. ඉතින් දැන් ඒකට හරිය දාන්න නැතුව language pack එකයි basic type කියන එකයි මේක තියලා install කියන එක දෙන්න. අනිවාර්යයෙන්ම හැබැයි මේකට ඉන්ටර්නෙට් පාසුකම නම් තිබිය යුතුයි. ඊට පස්සේ මෙන්න මේ dot තුන ක්ලික් කරාම language option තියෙනවා. අන්නේ language option කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙන්න මේ language pack කියන එක download දෙන්න. ඊට පස්සේ සිංහල මෙන්න මේ added keyboard එකෙන් ගිහිල්ලා විජේසේකර සහ සිංහල add කරගන්න පුළුවන්. එතකොට ඕගොල්ලන්ට type කරනේදී කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහට අපිට ඕගොල්ලන්ට සිංහලෙන් ගහන්න මේ සිංහල typing add කරගන්න පුළුවන්. එතකොට ඔබට ඕනම දෙයක් සිංහලෙන් type කරන මෙතන මේ තියෙන සිංහල දාගෙන ඔබට මාරු කරගන්න වෙනස් කරගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු සිංහල දැන් ඇඩ් වෙලා තියෙන නිසා අපි සිංහලෙන් type කරලා බලමු. new ගිහලා notepad එකක් අරගෙන බලමු. සිංහලෙන් type කරලා සිංහල වදිනවද කියලා. සාමාන්‍ය ස්පෙල් පාපිලි ඔක්කොම තියෙන වචනයක් තමයි වාක්‍යයක් විදිහට ගන්න පුළුවන්. මා මේ මු මීම. ඒ කියන්නේ මේකේ බලන්න ස්පෙල් පාපිලියම අපිට ගොඩක් අහු වෙනවා. ඒ නිසා ගොඩක් ගැටලු වෙන්නේ මෙන්න මේ යන්න ගහනකොට කොම්බුව වදිනවා. ඒ වගේ දේවල්. ඉතින් මේ වගේ හදාගත්තාම කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඔබට Windows 11 පරිගණකයක වුණා සිංහල ගහන්න පුළුවන්. ඒ වගේම තව කට්ටිය ප්‍රශ්නයක් අහලා තියුණා. ඒ වගේම ගොඩක් අය අහපු දෙයක් තමයි ගොඩක් අය හොයන දෙයක් තමයි කොහොමද දිනේ වෙලා වෙනස් කරගන්නේ සහ රට වෙනස් කරගන්නේ කියලා. ඉතින් ඒකට ගැටලුවක් නැහැ. ඕගොල්ලන්ට ලේසියෙන්ම කරන්න තියෙන්නේ අර වගේම time and language එකට ගිහිල්ලා මෙතන තියෙනවා date and time කියලා. අන්නේ date and time කියන එකේ දැන් මෙතන බලන්න මේ time zone එක තියෙන්නේ US Canada කියලා. ඉතින් ලංකාවේ අපේ ජයවර්ධනපුර තියෙන්නේ. ඒක නිසා ඕගොල්ලන්ට මේ පහයි තිය ජයවර්ධනපුර කියන එක දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔටෝමැටිකලි වෙනස් වෙනවා. මේ වගේ දැන් ශනිකවම ඉන්ටර්නෙට් එක කනෙක්ට් වෙලා තියෙනනම් ඒ අනුව ටයිම් එකයි මේ දේවල් හැදෙනවා. ඉතින් ඒ වගේ ඕගොල්ලන්ට දිනේ වෙලාව සියල්ල වෙනස් කරලා ඒ දේවල් Windows 11 එකත් හදා ගන්න පුළුවන්
ඕගොල්ලන්ට ඕන විදිය. right තව ගොඩක් අය හොයන දෙයක් තමයි දැන් ඔයගොල්ලන්ට පේන ඇති මේකේ ඩෙස්ක්ටොප් එකේ this PC icon එක නැත්නම් my computer කියන එක නැහැ. ඉතින් ඒක ගන්න කොහොමද කියලා ගොඩක් අය හොයන දෙයක් තමයි. ඉතින් ඔයගොල්ලන්ට personalize යන්න පුළුවන්. ගියාම ඒක මේ යටම තියෙනවා බලන්න themes කියලා එකක්. අන්නේ තුන්වෙනි තියෙන themes ක්ලික් කරාම ඒකේ තියෙන desktop icon setting කියලා. අන්න ඒක ගිහලා අපිට මෙන්න මේ computer කියන එක දැම්මම මේ this PC icon එක desktop එකට එනවා. ඔන්න බලන්න. මේ තියෙන this PC icon එක. ඒ වගේ නැව ටච් කරනවා නම් personalize ගියා. ඒකේ තියෙනවා themes කියලා. themes එකේ desktop icon setting ගියාම ඔයගොල්ලන්ට recycle bin computer control panel network ඒ ඕන දෙයක් ගන්න පුළුවන්. ඒ අදාළ ඔබට අවශ්‍යකට මෙහෙම ක්ලික් කරලා ඊට පස්සේ apply කරලා ඕකේ කරා නම් ඒ icon එක ඔයගොල්ලන්ගේ desktop එකට ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ photos pictures දාන්න ඔයගොල්ලන්ට theme එක වෙනස් කරගන්න ඒ දේවල් ඔක්කොම මෙතනින් පාසුකම් දීලා තියෙනවා. ඔබට ඇහැට හොඳ ඔබ කැමති හොඳයි කියලා හිතන එකක් ඔබට දාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට වෙන මේව ගන්න ඔන්ලයින් ගන්නත් හැකියාව තියෙනවා. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් චේන්ජ් කරන්න, පික්චර් චේන්ජ් කරන්න ඒ ගොඩක් පාසුකම් අර අනිත්කුත් Windows මෙහෙම පද්ධතිය වගේම Windows 11 එකේ Windows 9තම පද්ධතියෙත් මෙහෙම පද්ධතියත් ඔයගොල්ලන්ට පාසුකම් සපයලා තියෙනවා. ඉතින් ඒ ගොඩක් දේවල් ඔයගොල්ලෝ දන්නවා. ඔයගොල්ලන්ට කරන්න පුළුවන් පොඩි දේවල් ටිකක් තියෙන්නේ. මොන හරි ගැටලුවක් තියෙනවා කියන්නේ අපි ඕන වෙනම පාඩම් මාලාවක් විදිහට හරි ඒ දේවල් ඔබට ගෙනෙන්න පුළුවන්. තව ගොඩක් අය හදන Windows 11 දාන්න ගොඩක් ලොකු කැපැසිටි එකක් ඕනද කියලා. ඇත්තටම නැහැ මේ පරිගණකයේ වුණත් මම ඔබට පෙන්නන්නම්. ඊතරම් powerful පරිගණකයක් නෙමෙයි. මොන බන්දිස් PC ගිහිල්ලා properties ගියාම පරිගණකයේ විස්තර බලන්න පුළුවන්. ඔබට පේනවා ඇති මේක i3 second gen එකක් gigahertz 3.1 තියෙන්නේ. RAM එක නම් 8GB තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති Windows 11 Pro තමයි මම දාලා තියෙන්නේ. ඉතින් ඒක නිසා i3 6 gen වලට එහා යන්න ඕන කිව්වට නැහැ. 11 gen එක දාන්න පුළුවන්. දැන් torrent වලින් එහෙම download කරගන්න පුළුවන්. ඒ පහසුකම් තියෙන අලුත්ම Windows 11 එක තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් අපේ ඔබ සහ මම YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. හොඳයි කියලා හිතනවා like කරලා පොඩි අපිව දිරිගැන්වීමක් කරන්න. ඒ වගේම අනිත් අයට බලන්න මේක share කරන්න. සහ ඔබගේ අදහස් ගැටලු තියෙනවා නම් comment කරන්න.